2008 වසරේ තිරගත වුණ තායිලන්තයේ අතිශය ජනප්‍රිය වුණ චිත්‍රපටයක් තමයි ෆෝබියා කියන්නේ. මේ චිත්‍රපටය නිර්මාණය වෙලා තියෙන්නේ එකිනෙකට වෙනස් බියකරු කතා හතරක් වටා. ඉතින් අද අපි යමු ඒකේ එන හතරවෙනි කතාවට. පීම් කියලා ගුවන් සේවිකාවකට හෙට දවසේ ඇයට විශේෂ ගමනක් ඇති බව ඇමතුමක් මගින් දැනුම් දෙනවා. ඒ විශේෂ ගුවන් ගමන වෙන්නේ ඇල්බර්ට් කුමරගේ බිරිඳ වන සොෆියා කුමරිය ඔවුන්ගේ ගුවන් යානයෙන් නැවත පැමිණෙන බව. ඒ වගේම ඔවුන් විවාහ වී මදු සමය ගත කිරීමට යාමේදී එම ගුවන් ගමනේ හිටපු කාර්ය මණ්ඩලයම මේ සඳහාත් අවශ්‍ය බව කියනවා. කුමරට අනියම් බිරිඳක් සිටින බවට රාවයක් පවතින බවත් ඔහු කුමරියව අත්හැරීමට සූදානම් වන බවත් දුරකථනයෙන් කතා කරන කාන්තාව ඇයට කියනවා. ඒත් පීම් කියනවා හෙට දවසේ Tamanට වෙනත් රාජකාරියක් තියෙන නිසා වෙනත් කෙනෙක් හොයාගන්න කියලා. ඒත් එතකොට ඒ කාන්තාව කියනවා එය ඉහළ නිලධාරීන්ගේ ඉල්ලීමක් බව. ඉතින් ගුවන් යානයට ගොඩ වුණාට පස්සේ පීම් දැනගන්නවා ඇයත් එක්ක එන අනිත් ගුවන් සේවිකාවට පැමිණීමට නොහැකි වෙන බව. ඒකට හේතුව වෙන්නේ ඒ ගුවන් සේවිකාවගේ සහෝදරයා ටිය කලින් දවසේ රෑ චියං මාහිදී දියගිලී මිය යාම. ඒත් එක්කම සොෆියා කුමරිය එතනට එනවා. පීම් බයෙන් වගේ කුමරිය දිහා බලනවා. ගුවන් යානයේ ගමන ආරම්භ කරලා සුළු වේලාවකට පස්සේ පීම් සොෆියා කුමරිය ළඟට ගිහින් Tamanව හඳුන්වා දෙනවා. කුමරියගේ අතේ තියෙන මුද්ද වගේම මුද්දක් ඇගේ අතේ තියෙන බව පීම් දකිනවා. ඊට පස්සේ පීම් මෙතරින් පිට වෙලා ගිහින් Tamanගේ මුද්ද ගලවා දමන්න උත්සාහ කරනවා. නමුත් ඒ වෙලාවෙම ඇමතුම් සීනුව නාද වෙනවා. පීම් සොෆියා කුමරිය ළඟට ගියාම කුමරිය කෝපි කෝප්පයක් ඇනවුම් කරනවා. පීම් කෝපි කෝප්පය රැගෙන ආවම කුමරිය හොඳටම උණුවෙන් තිබ්බ කෝපි කෝප්පය පීම්ගේ අතට හලලා ඇගේ අත පුලුස්සා දමනවා. මේ සිද්ධියෙන් පීම් දැඩි ලෙස කෝපයටපත් වෙනවා. ඇය කුමරිය සඳහා නැවත කෝපි හදනකොට ඇගේ පාවහන කෝපි කෝප්පය ගිල්වනවා. කොහොම හරි ඉන්පස්සේ කුමරිය කෝපි පානය ප්‍රතික්ෂේප කරලා දිවා ආහාරය රැගෙන එන්න කියලා කියනවා. ඒ වෙලාවේ කුමරිය පීම්ගේ මුද්ද දැක්ක බවත් එය හොඳට බලන්න එය ගලවා දෙන්න කියලා පීම්ගෙන් ඉල්ලා සිටිනවා. පීම් මුද්ද ගලවලා ඇයට දෙනවා. Tamanගේ රටේ කාන්තාවක් විවාහක පුරුෂයෙක් එක්ක අනියම් සම්බන්ධතාවයක් පැවැත්වුවොත් ඇයව අත්අඩංගුවට ගන්න බවත් පස්සේ ප්‍රසිද්ධිය ඇඳුම් ගලවලා ගම්මුන් විසින් ගල්ගසා මරා දමන බවත් කුමරිය පීම්ට කියනවා. ඒ වගේම ඇය මිය යන්න කලින් අනියම් සම්බන්ධතාවය පැවැත්වූ පුද්ගලයාගේ බිරිඳ ඉදිරියේ දනගසා සමාවගත යුතු බවත් කියනවා. සුළු මොහොතකින් පීම් කුමරියට දිවා ආහාරය අරගෙන එනවා. කුමරිය ඇයට ඒ දිවා ආහාරය අවශ්‍ය නැති බව කියනවා. නමුත් පීම් මෙතනදී කියනවා ඇය සඳහාම මෙම ආහාරය පිළියෙල කර ඇති බව. නමුත් පුදුමයකට වගේ කුමරිය කියනවා ඇයට පීම්ගේ ආහාරය අනුභව කිරීමට අවශ්‍ය බව. පීම්ගේ ආහාරයේ ඉස්සන් අඩංගු වෙනවා. ඒ වගේම කුමරිය ඉස්සන් ආහාරයට ගැනීමට අසාධ්මිකතාවයක් දක්වන බව පීම් දකිනවා. ඒ වෙලාවෙම ඇමතුම් සීනුව නාද වෙනවා. පීම් Tamanගේ නූඩල්ස් එකේ තිබුණ ඉස්සන් ඉවත් කරලා නූඩල්ස් ටික විතරක් පිඟානට දානවා. ඊට පස්සේ ඇය කුමරියට නූඩල්ස් පිළිගන්වනවා. කුමරිය ඒව ආහාරයට ගන්නවා. ටික වෙලාවකට පස්සේ කුමරියට කැස්සක් හැදෙනවා. පීම් ඇයට වතුර අරගෙන එනකොට ඇය වැසිකිළියට යනවා. මෙහිදී පීම් දකිනවා කුමරු සහ ඇය එකට සිටින ඡායාරූප කුමරිය ළඟ ඇති බව. කුමරු සහ පීම්ගේ අනියම් සම්බන්ධතාවය ගැන කුමරිය දැනටමත් දන්න බව ඇයට තේරුම් යනවා. පැය 22කට පස්සේ කුමරිය ඊයේ රෑ ඇගේ හෝටල් කාමරයේදී මිය ගිය බව පීම් දැනගන්නවා. වර්නිස්තාන් රාජකීය නිවස ඉල්ලා සිටින්නේ කුමරියගේ දේහය වහාම ආදාහනය කිරීම සඳහා ආපහු එවන්න කියලා. ඇගේ මල සිරුර ගුවන් යානයට රැගෙන යන බව පීම් දකිනවා. ඒ වගේම සිරුර රැගෙන යනකන් ගුවන් යානයේ රැඳී ඉන්නත් පීම්ට සිද්ධ වෙනවා. ඉතින් ආපහු යන ගමනේ සිටින එකම මගියා තමයි පීම්. ගුවන් ගමනෙන් පස්සේ ඇගෙන් ප්‍රශ්න කරන බවත් ඇයට දැනගන්න ලැබෙනවා. ඉතින් ගුවන් යානයේ ගමන ආරම්භ කරාට පස්සේ පීම් දකිනවා කුමරියගේ මල සිරුර ඇගේ අසුනෙන් වැටිලා තියෙන බව. සිරුර ලිස්සාගෙන වගේ පීම් දිහාවට එන්න පටන් ගන්නවා. ඒ වගේම මල සිරුරේ හිසකෙස් සුදු රෙද්දෙන් එළියට ඇවිත් තියෙන බව පෙනෙනවා. පීම් ඇගේ හිසකෙස් සකස් කරන්න උත්සාහ කරනකොට හදිසියෙම සිරුර සෙලවෙන්න පටන් ගන්නවා. ඒ හේතුවෙන් පීම් ගොඩක් බය වෙනවා. ඉතින් ඇය කැප්ටන්ට කතා කරලා එතෙන්ට එන්න කියලා කියනවා. නමුත් පස්සේ ඇය කැප්ටන්ගෙන් සමාව අයදිමින් ඇමතුම විසන්ධි කරනවා. ඊට පස්සේ ඇය මෘතදේහය ළඟට ගිහින් එළියට ඇවිත් තිබ්බ හිසකෙස් සුදු රෙද්ද ඇතුළට දමනවා. ඊට පස්සේ ඇය සිරුර ඇදගෙන ගිහින් අසුනේ තබා බඳිනවා. පස්සේ පීම්ට පොඩි වෙලාවක් නිින්ද යනවා. ඊට පස්සේ හදිසියෙම අවදි වෙන පීම්ට මල සිරුර ඇගේ උකුල මත තියනවා වගේ දකිනවා. ඒ වෙලාවේ ඇය මහ හඬින් කෑ ගහනවා. නමුත් ඒක ඇය දැකපු හීනයක් විතරයි.
ඊට පස්සේ ඇය වතුර බොන්න යනකොට ඒ වෙලාවෙම දකිනවා එළියේ කවුරු හරි ඇවිදින බව. ඇය ඒක පරීක්ෂා කරන්න එතනට යද්දී ඇය දකින්නේ මලසිරුර ඒ අසුනේ නැති බව. ඒකෙන් බය වෙච්ච පීම් කැප්ටන්ට කතා කරලා මලසිරුර කොහෙද කියලා අහනවා. එතකොට කැප්ටන් ඇගේ වචන විකාරයක් කියලා දැනවැදිලා ඇමතුම විසන්ධි කරනවා. ඒ වෙලාවෙම ඇයට කුමරිය මහ හයියෙන් කහින ශබ්දයක් ඇහෙනවා. ඇය වැසිකිළිය දිහාවට යනවා. තව සුළු වෙලාවකින් ඇයට කුමරියගේ මෘතදේහය ඔතා තිබුණ රෙද්ද හමු වෙනවා. නමුත් වැසිකිළිය තුලත් කිසි කෙනෙක් නැහැ. ඇය බයෙන් අඬන්න පටන් ගන්නවා. ඒ වෙලාවෙම ඇති වෙච්ච ගුවන් යානයේ සෙලවීමක් නිසා ඇය ඇද වැටීමකට ලක් වෙනවා. ඒ වගේම ඇය වැසිකිළිය ඇතුලේ හිර වෙනවා. මේ අතරතුරේ පීම්ට කුමරිය කහින ශබ්දයක් දිගටම හෙන්න ගන්නවා. ඒත් එක්කම කුමරියගේ අවතාරය ඇයගේ පිටිපස්සෙන් ඉන්නවා දර්ශනය වෙනවා. පීම් එතනින් පැනලා යන්න උත්සාහ කරත් කුමරිය ඇය පිටිපසින් එනවා. පීම් කොහොම හරි එතනින් එළියට එනවා. ඒත් එක්කම ට්‍රොලියක් ඇය දිහාවට වේගයෙන් එනවා. නමුත් ඇය ඒකෙන් බේරෙනවා. දැන් කුමරිය දිගින් දිගටම ඇයව බියවත් දාන්න උත්සාහ කරනවා. පීම් මේකෙන් කොයිතරම් බය වෙනවද කියනවා නම් ඇය ගුවන් යානයේ ජනේලය කැඩීමට උත්සාහ කරනවා. එතකොට කැප්ටන් ඇවිත් ඇයව වළක්වනවා. ඒ වගේම කිසිම හැලහොල්මනක් නැතුව මලසිරුරත් සාමාන්‍ය විදියට අසුනේම බැඳ ඇති බව පෙනී යනවා. මේ අතරේ පීම්ම ඇගේ අසුනේ වාඩි කරලා ඇගේ දෑත් බඳින්න කැප්ටන් කටයුතු කරනවා. ඒ වගේම කුමරියගේ මලසිරුරත් ඇගේ ඉදිරියෙන් තියෙනවා. ඒකෙන් බය වෙලා අඬන්න පටන් ගන්න පීම්ට දකින්න ලැබෙනවා කුමරියගේ මලසිරුර නැවතත් හෙලවෙන්න පටන් ගන්න බව. මියගිය කුමරිය සුදු රෙද්දෙන් ඉවතට එන්න පටන් ගන්නවා වගේම ඊටාම බය හිතෙන පෙනුමක් ඇයගෙන් දිස් වෙනවා. ඇය පීම් දිහාවට එන්න පටන්ගෙන හදිසියෙම අතුරුදහන් වෙනවා. පීම් වටපිට බලනකොට හදිසියෙම ඇය ආපහු පීම් ඉදිරියට එනවා. ඒකෙන් බය වෙච්ච පීම් හයියෙන් කෑ ගහනවා. තවත් මද වේලාවකින් ගුවන් යානයේ ගොඩ බස්සනකොට පීම්ගේ සිරුර සුදු රෙද්දෙන් ඔතා ඇති සොෆියා කුමරියගේ මල සිරුර පාමුල බිම වැටී තිබී හමු වෙනවා. ඒ වගේම පීම්ගේ බෙල්ල සම්පූර්ණයෙන්ම කැරකී ගොස් තිබෙනවා දැක ගන්න ලැබෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරලා අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.